කතාව ආරම්භ වෙන්නේ ඩේවිඩ් කියලා පුද්ගලයෙක්ගෙන්. එයාට එදා දවස් පටන් ගන්නෙම හරිම අමිහිරි. ඩේවිඩ්ට හිතෙනවා මේක ඉස්සරහට එන්න තියෙන නරක දෙයක පෙර නිමිත්තක් දෝ කියලා. එයා ලස්සනට ඇඳ පැළඳගෙන සූදානම් වෙලා ඉන්නේ විවාහ මංගල්‍යයකට යන්න. එයා එයාගේ වාහනේ ළඟට එනවා ගමන පිටත් වෙන්න. ඒත් එතනදී එයා දකිනවා එයාගේ වාහනය සම්පූර්ණයෙන්ම ලොක් වෙලා කියලා. ඒක අරින්නවත් ස්ටාර්ට් කරන්නවත් බෑ. දැන් එයා අතරමං වෙලා ඉන්නේ. මොකද කරන්න කියලා හිතාගන්න බැරුව. ඊළඟට මොකද කරන්න කියලා කල්පනා කර කර ඉන්නකොට එයා දකිනවා ළඟ තියෙන කාර් කුලියට දෙන ආයතනයක පෝස්ටර් එකක්. මේ වෙලාවේ කාලගුණයත් එයාට හරස් වෙනවා. අහස කළු කරගෙන මූසල කළු වලාකුළු එකතු වෙලා මහා කුණාටුවක් එන්න වගේ ලෑස්ති වෙනවා. ඒ නිසා මහවැස්සට අහුවෙන්න කලින් එයා තීරණය කරනවා අර ආයතනයට දුවගෙන යන්න කියලා. හැබැයි එතන දොර ළඟට ගියාම තමයි යාට තේරෙන්නේ මේ තැන සාමාන්‍ය තැනක් නෙවෙයි කියලා. එයාට මුලින්ම මුහුර දෙන්න වෙන්නේ හරිම අමුතු සිද්ධියකට. එයාට තනියම දොර අරගෙන ඇතුළට යන්න බෑ. රිසෙප්ෂන් එකේ ඉන්න කෙනා බසර් එක ඔබනකන් එයා බලන් ඉන්න ඕනේ. ඒකත් නිකන් ලොක් එකක් නෙවෙයි. එයා බසර් එක ඔබන නිශ්චිත තත්පරයේදීම ඩේවිඩ් දොර අදින්න ඕනේ. තත්පරයක් කලින් හරි තත්පරයක් පරක්කු වෙලා හරි දොර ඇද්දොත් ඒක ඇරෙන්නේ නැහැ. හෙලවෙන්නේවත් නැහැ. මේක ඩේවිඩ්ට හරිම අමුතු අත්දැකීමක් වෙනවා. නිකන් හරියට මේ ගොඩනැගිල්ල ක්‍රියාත්මක වෙන්නේ කාලය සහ නිර්වද්‍යතාවය ගැන තියෙන හරිම තද නොපෙනෙන නීතිමාලාවකට අනුව වගේ. කොහොම හරි අන්තිමේදී ඇතුළට ගියාට පස්සේ එතන ඇතුළත් හරිම අමුතුයි. සාමාන්‍ය ව්‍යාපාරික ස්ථානයක තියෙන කලබලකාරී ස්වභාවය එතන නැහැ. හරිම නිශ්ශබ්දයි, අද්භූතයි, නිකන් බය හිතෙන පාටයි. එතන ඉන්න කාර්ය මණ්ඩලයේ ඩේවිඩ්ට කියනවා පොළවේ ලකුණු කරලා තියෙන නිශ්චිත තැනක හිටගෙන කැමරාවක් දිහා බලාගෙන පැහැදිලිම නම කියන්නේ කියලා. කාර් එකක් කුලියට ගන්නවා වෙනුවට මේක හරියට ආරක්ෂක පරීක්ෂාවක් නැත්නම් ඔඩිෂන් එකක් වගේ. ඊට පස්සේ යාලා ඩේවිඩ්ට කියනවා යාලා ළඟ ඉතුරු වෙලා තියෙන එකම එක කාර් එකයි කියලා. ඒකත් 1948 මොඩල් එකේ Saturn SL කාර් එකක්. මේක දැන් කාලෙට ගැලපෙන්නේ නැති පරණ තාලේ වාහනයක්. ඊටත් වඩා ඩේවිඩ්ව පුදුම කරන දේ තමයි යාලා සිස්ටම් එකෙන් ඩේවිඩ්ගේ ෆයිල් එක ගන්නකොට ඩේවිඩ්ගේ පෞද්ගලික ඡායාරූප පවයි සිස්ටම් එකේ තියෙනවා. කාර් රෙන්ටල් තැනක කොහොමද එහෙම පෞද්ගලික ෆොටෝ තියෙන්නේ? ඊළඟට යාලා අහනවා ඔයාට GPS එකක් ඕනද කියලා. ඩේවිඩ් ප්‍රායෝගිකව හිතලා කියනවා එපා. මගේ ළඟ ස්මාර්ට්ෆෝන් එකක් තියෙනවා මම ඒකෙන් පාර හොයාගන්නම් කියලා. හැබැයි මේ කාර්ය මණ්ඩලයක පිළිගන්නේ නැහැ. යාලා දිගින් දිගටම අහනවා. ඔයාගේ ෆෝන් එක වැඩ කරන්නේ නැති වුණොත් මොකද කරන්නේ කියලා යාලා ප්‍රශ්න කරනවා. ඩේවිඩ්ට මේක හරිම වදක්. එයා කියනවා ෆෝන් එකට මුකුත් වෙන්නේ නැහැ. ඒක වැඩ කරනවා. ඒත් එයාලා ඒක අතහරින්නේ නැහැ. අන්තිමට මේ විකාර වටේ ගැන කතාව නවත්තන්න ඕනේ නිසාම ඩේවිඩ් GPS එක ගන්න එක ඇග වෙනවා. එයා ඒකට කැමති වුණු ගමන්ම අර කාර්ය මණ්ඩලයේ මූණවලට පුදුම සතුටක් එනවා. නිකම් හරියට ඩේවිඩ් නොදැනුවත්ම ලොකු රහස විභාගයක් පාස් වුණා වගේ. ඊට පස්සේ එයා ඒ පරණ කාර් එකේ යතුරත් අරගෙන වෙඩින් එකට යන්න පිටත් වෙනවා. අන්තිමේදී එයා වෙඩින් එක තියෙන හෝටලෙට එනවා. එයා එන වෙලාවෙම තවත් කාන්තාවක් එයාගේ නම සාරා තමන්ගේ වාහනයෙන් එතනට එනවා. ඩේවිඩ්ට අදාහ ගන්න බැරි වෙනවා මේ කාන්තාව තිලවගෙන වෙල චෙන්නේ ඩේවිඩ් කුලියට ජත්ත ජාතියම 1944 සැටර්න් කාර් එකක්. වාහන පාක් කරන තැනදී දෙන්න එකිනෙකා දිහා පුදුමට බලනවා. මේක මාර අහඹු සිද්ධියක් නේ. ඊට පස්සේ මනමාලි විසින් එයාලා දෙන්නම අඳුන්වලා දෙනවා. කතා බහ කරද්දි දැනගන්න ලැබෙනවා ඩේවිඩ් සහ සාරා දෙන්නම ජීවත් වෙන්නේ එකම නගරයේ කියලා. ඩේවිඩ් ටිකක් විනීත වෙන්නත් සමහර විට පොඩි සම්බන්ධයක් පටන් ගන්නත් හිතාගෙන අහනවා අපි ඩ්‍රින්ක් එකක් ගමුද කියලා. හැබැයි සාරා යාන්තම් hina වෙලා ටිකක් ඈත් වෙලා ඉන්න ඌමනාවෙන් වගේ කියනෝ නෑ මට ඕන් නෑ මම හොඳින් කියලා. පස්සේ දාරා වෙඩින් එකේ පාටිය යන වෙලාවේ සාරා ඇතුලේ නටනට ඉන්නකොට ඩේවිඩ් එළියට යනවා සිගරට් එකක් බොන්න සහ පොඩි නිස්කලංකයක් හොයාගෙන බැල්කනිය පැත්තට. විනාඩියකට විතර පස්සේ සාරාත් එලාගේ පස්සේම එළියට එනවා. එයා hina වෙලා නිශ්ශබ්දතාවයේ බිදින ගමන් කියනවා ඕක නවත්තන්න. ඔච්චර හොඳ කෙනෙක් වගේ පෙන්වන්න උත්සාහ කරන්න එපා කියලා. ඩේවිඩ්ට එයාගේ මේ කෙලින් කටා කරන විභය ගැන කුතුහලයක් ඇති වෙලා එයා අහනවා "ඇයි? ඔයාමද බයද?" කියලා. ඒ වෙලාවේ සාරාගේ මූණේ ඉරියව් ටිකක් වෙනස් වෙනවා. එයා කියනවා "නෑ මම ඔයාට බය නෑ. මම බය වෙන්නේ සමහර විට මගෙන් ඔයාට රිදෙයිද කියලා විතරයි." මේ කතාව ඩේවිඩ්ට ලොකු අභියෝගයක් වගේ දැනෙනවා. එයා යාන්තම් hina වෙලා කියනවා "කවුද දන්නේ? සමහර විට මම වෙන්න ඇති ඔයාට රිද්දන්නේ."
කතාව තවත් ගැඹුරට යනවා ඩේවිඩ් සාරාගෙන් අහන ප්‍රශ්නයක් එක්ක. එයා අහනවා ඔයා විවාහය ගැන මොකද හිතන්නේ කියලා. සාරා නම් මේ ගැන කිසිම පැහැදීමකින් නෙවෙයි කතා කරන්නේ. එයා කෙලින්ම කියනවා එයා හිතන්නේ කවුරුත් බඳින්න හොඳ නෑ කියලා. එයාට මේ දිගුකාලීන බැඳීම් ගැන තියෙන්නේ හරිම කලකිරුණු ආකම්පයක්. හැබැයි ඩේවිඩ් හිතන්නේ ඊට හාත්පසින්ම වෙනස් විදිහට. එයා අවංකවම පිළිගන්නවා එයාට ඕන සාම්ප්‍රදායික හීනයක් හැබෑ කරගන්න කියලා. ඒ කියන්නේ කවදා හරි හොඳ බිලින්දක් සහ දරුවෝ 3 දෙනෙක් එක්ක ලස්සන පෞල් ජීවිතයක් ගත කරන්න. ඩේවිඩ් මේක කියන විදිහේ තියෙන අවංකකම දෙකලා සාරාට පොඩි විහිළුවක් කරන්න හිතෙනවා. එයා හිබැමක් උස්සලා කටකොනකින් hina වෙලා අහනවා එහෙනම් ඔයාට මාව බඳින්න ඕනද කියලා. ඩේවිඩ් hina වෙනවා. එයාට තේරෙනවා මේ කෙල්ල ළඟ පොඩි අනතුරක් තියෙනවා කියලා. එයා කියනවා මට පේන විදිහට ඔයා පිරිමි අයගේ ජීවිත විනාශ කරපු කෙනෙක් වගේ නේද කියලා. සාරා එක ප්‍රතික්ෂේප කරන්නේ ඔව් එයා කියනවා. හැබැයි ගොඩක් පිරිමි අය මගේ ජීවිතෙත් විනාශ කරලා තියෙනවා. ඊට පස්සේ එයා අත දික් කරලා ඩේවිඩ්ට කතා කරනවා එයා එක්ක නටන්න එන්න කියලා. හැබැයි ඩේවිඩ් සමහර විට යාට නටන්න බැරි නිසා වෙන්නේ නැති. නැත්තම් හිතේ තියෙන මුරණ්ඩුකමට හෝ අනාරක්ෂිත හැඟීම නිසා වෙන්නේ නැති එයා කියනවා බෑ මම නටන්නේ නැහැ. තමන්ගේ ආරාධනාව ප්‍රතික්ෂේප වුණු නිසා සාරා පොඩ්ඩක් උරුහි සැකිලුවා. ආපහු හෝටල් ඇතුළට ගියා. ගිය ගමන්ම එයා වෙන කොල්ලෙක් එක්ක නටන්න පටන් ගන්නවා. ඩේවිඩ් එළිය බැල්කනියේ ඉඳන් වීදුවෙන් මේ දිහා බලාගෙන ඉන්නවා. එයාට සාරා ගැන පොඩි ඊර්ෂ්‍යාවකුත් ඒ වගේම වචනෙන් විස්තර කරන්න බැරි තවත් අමුතු හැඟීමකුත් දැනෙනවා. එදා රෑ ඩේවිඩ් තනියම හෝටල් කාමරයට ගියාම එයාට මාර පසුතැවීමක් ඇති වෙනවා. එදා සාරාට බෑ කියපු එක ගැන. ඒ වෙලාවෙම හෝටල්ලේ අනිත් පැත්තේ සාරා එයාගේ කාමරේ ඉන්නේ තනියම නෙමෙයි. අර පාටියේදී නටපු කොල්ලා එයාගේ කාමරේ ඉන්නවා. සාරාට පුරුද්දක් තියෙනවා එයාගේ හිතේ තියෙන පාළුව මකන්න මේ වගේ తాවකාලිකව කෙනෙක්ව ලං කරගන්න එක. ඊළඟ දවසේ උදේම ඩේවිඩ් හෝටලෙන් පිටත් වෙලා නිකම් අරමුණක් නැතුව වාහනේ එලවනවා. එයා කොහෙද යන්නේ කියලා තීරණය කරන්නත් කලින් අර කාර් රෙන්ටල් එකෙන් එයාට බලෙන් දුන්න GPS මැෂින් එක පණ ගන්නවා. ඒක කතා කරන්නේ රොබෝ කෙනෙක් වගේ නෙමෙයි. හරියට ප්‍රශ්නයක් අහන මිනිස්සෙක් වගේ. ඩේවිඩ්, ඔයා කැමතිද ලස්සන නිර්භීත ගමනක් යන්න කියලා ඒක අහනවා. ඩේවිඩ්ට කරගන්න දෙයක් නැති වෙනවා. එයා ඩ්‍රයිවිං සීට් එකේ ගල් ගැහෙනවා. GPS එකක් කොහොමද මෙහිම කතා කරන්නේ? මේක නිකන් හරියට පණ තියෙන කෙනෙක් වගේ. ඒත් එයා හිමින් සැරේ උත්තරයක් දෙනවා. "ඔව්, මට යන්න ඕන" කියලා. පුදුමයකට වගේ GPS එක ඒ උත්තරේ බාරගන්නේ නැහැ. ආපහු කියන්න. ඒක අන කරනවා. හැබැයි මේ පාර කියන්න ඕනේ නිකන් නෙවෙයි, හදවතින්ම දැනෙන විදිහට. ඉතින් ඩේවිඩ් උගුර පාදලා මුළු විශ්වයටම ලොකු පොරොන්දුවක් දෙනවා වගේ හරිම හැංගීම්බරව ආපහු ඒක කියනවා. දැන් GPS එක සැටිස්. ඒක එයාට උපදෙස් දෙනවා කිකි ප්ලාසා එකට ගිහින් චීස් බර්ගර් එකක් කන්න කියලා. මේ වගේ මැජික් මැෂින් එකේ මාපු ඉල්ලීම හරිම සරලයිනේ. මොකද්ද මේ චීස් බර්ගර් එකක් කන්න යන්න කියන්නේ? හැබැයි එයා එතනට ගියාම දකින්නේ පුදුම දෙයක්. සම්පූර්ණ අහම්බු සිදුවීමක් විදියට සාරාත් එතනම ඉඳගෙන ඩේවිඩ් කන්න ගියේ ජාතියම චීස් බර්ගර් එකක් කනවා. ඩේවිඩ් අර ඩයින් එක ඇතුළට යනකොටම ආයෙත් පාරක් සාරාගේ ඇස් දෙක ඩේවිඩ්ගේ ඇස් එක්ක ගැටෙනවා. දැන් නම් මේක නිකන් අහම්බු සිදුවීමක් කියලා අහකට දාන්න බෑ. මේක දෛවයේ සරදමක් වගේ. සාරා යා හිටපු තැනින් නැගිටලා ඇවිත් ඩේවිඩ්ගේ මේසෙන් වාඩි වෙනවා. හැබැයි පුදුමේ කියන්නේ දෙන්න එකට වාඩි වුණාට පස්සේ දෙන්නටම කතා කරගන්න වචන නැහැ. මුළු පරිසරයම නිශ්ශබ්දයි. හිතේ 1000ක් දේවල් තිබුණත් කටට වචන එන්නේ නැහැ. අන්තිමේදී සාරා තමයි මේ අමුතු නිශ්ශබ්දතාවය බින්දින්නේ. එයා අහනවා, "ඉතින් ඔයා මගෙන් යාළු වෙන්න අහනවද නැද්ද?" කියලා. ඩේවිඩ්ට මේක හිතා ගන්නවත් බෑ. එයා ඇස් ලොකු කරගෙන අහනවා, "ඔයා කැමතිද මම එහෙම අහනවට කියලා?" ඩේවිඩ් ඇත්තටම හිතාගෙන ඉඳලා තින්නේ ඊයේ රෑ සාරා විවාහය ගැන කියපු දේවල් නිකන් විහිළුවට කරපු කතාවක් කියලා. හැබැයි සාරා එයාගේ සුපුරුදු අద్භූත හිනාව දාලා කියනවා, "කවුද දන්නේ? සමහර විට ඔයාට කවදාවත් එක දැනගන්න ලැබෙන්න එකක් නෑ" කියලා. කොහොම හරි කෑම කාලා ඉවර වෙලා දෙන්න එළියට බහිනවා. ඒ වෙලාවට තමයි පුදුම දේ වෙන්නේ. මෙච්චර වෙලා හොගාලා ඇදහැලුණු මහ වැස්ස එක පාරටම නතර වෙනවා. නිකන් කවුරු හරි ස්විච් එකක් ඕෆ් කළා වගේ ෂණිකව වැස්ස නැති වෙලා යනවා. පාක් එකේ තියෙන වාහන දිහා බැලුවම එයාලට ආයෙත් මතක් වෙනවා දෙන්නම අරන් තියෙන්නේ එකම අමුතු කොම්පැනියෙන් ගත්ත එකම ජාතියේ කාර් දෙකක් කියලා. දෙන්න බායි කියලා යන්න හැදුවට
ඩේවිඩ් කාරකට නැග්ග ගමම්ම අර GPS මැෂින් එක ආයෙත් පාරක් කතා කරන්න පටන් ගන්නවා. ඒක අන කරනවා. දැම්ම ගිහින් සාරාව ගන්න කියලා. ඒ වෙලාවෙම පුදුමයකට වගේ සාරාගේ කාර් එකත් ස්ටාර්ට් වෙන්නෙම නැහැ. ඉතින් දෛවයේ මිසින්ම මේ දෙන්නව එකට එකතු කරනවා වගේ අර GPS එකේ අනට කීකරු වෙලා දෙන්නටම එකම වාහනේ යන්න සිද්ධ වෙනවා. මෙන්න මෙතනින් තමයි එයාලගේ මේ අద్භූත ගමන නිලෝපිෂයකියොම පටන් ගන්නේ. GPS එකේ උපදෙස් වලට අනුව ටික දුරක් යනකොට කාර් එක ඇවිල්ලා නවතින්නේ මහා ඝන වනාන්තරයක් මැද්දට. මේක තමයි යාළගේ පළවෙනි නවත්තම. ගස්කොලන් පිරුණු මේ කැලේ මැද්දේ කිසිම ගයක් දොරක් නැති තැනක නිකම් පොළවේ හිටපුව දීප්තිමත් රතු පාට දොරක් තියෙනවා. මේක දැක්ක එකමම හිතට දැනෙන අමුතු බයක්. කිසිම ගොඩනැගිල්ලක් නැති තැනක දොරක් තියෙන්නේ කොහොමද? දෙන්න හරිම පැකිලීමෙන් ගියේ නේ දොර අරිනවා. ඒක ඇතුළට අඩිය තිබ්බ ගමන්ම මුළු ලෝකෙම වෙනස් වෙනවා. එකපාරටම ඩේවිඩ්ට මේ තැන අඳුරගන්න පුරුලන් වෙනවා. මේ තීරණි කැනඩාවේ පරණ ප්‍රදීපාගාරයක්. අවුරුදු ගානකට කලින් ඩේවිඩ් ඇත්තටම මෙතනට ඇවිත් තියෙනවා. එයා ඒ ලස්සන දර්ශනය දිහා බලාගෙන හෙමින් මිමිනුවා. මේක හරි පුදුමයි නේද? සමහර වෙලාවට ලෝකේ තියෙන ලස්සනම තැන්වලදී තමයි අපිට වැඩියෙන්ම තනිකම දැනෙන්නේ. ඩේවිඩ් තවදුරටත් ඒ හැඟීම විස්තර කරනවා. සමහර තැන් තියලුවා අපි ඒ වගේ උඩම තැනකට ගිහින් පහළ බැලුවම අපිට අපේ ජීවිතේ ගැන ලොකු ගැඹුරු දෙයක් දැනෙන්න ඕන. අපි කවුද අපි කොහාටද මේ යන්නේ කියලා ලොකු හැඟීමක් එන්න ඕන. සාරා යාදිය හරිම ආදරෙන් බලලා අහනවා. ඉතින් ඔයා දන්නවද ඔයාගේ ජීවිතේ කොහාටද යන්නේ කියලා? ඩේවිඩ් හරිම අවංකව දුක්ඛ හිතෙන උත්තරයක් දෙනවා. නෑ මම දන්නේ නෑ. මේ ලස්සන වගේම දුක හිතන දර්ශනය දිහා ටික වෙලාවක් බලාගෙන ඉඳලා දෙන්න ආපහු අර දුරින් එළියට ඇවිත් කාර් එකට නගිනවා. කවුද මේ කැලයක් මැද්දේ මැජික් දොරක් හැදුවේ? ඇයි මේ දේවල් එයාලට පෙන්වන්නේ? මේ ප්‍රශ්න වලට එයාලට කිසිම උත්තරයක් නැහැ. වැඩි වෙලාවක් යන කලින් ඊළඟ නැවතුම එනවා. මේ පාර එයාලට හම්බෙන දොර ලොක් කරලා තියෙන්නේ. සාරා ඉස්සරහට ගිහින් දොරට තට්ටු කරනවා. ඇතුළේ ආරක්ෂක නිලධාරියා දොර හරිනවා. සාරාව දැක්ක ගමන් එයාගේ මුණට ලොකුව හිනාවක් එනවා. එයා සාරාම හොඳට අඳුරනවා. මේ ඇවිත් තියන්නේ සාරා ආසම කරන කෞතුකාගාරී පිටිපස්සේ දොරට. මේ නිශ්ශබ්ද ශාලාවල් මැද්දින් ඇවිදගෙන යනකොට ඩේවිඩ් චිත්‍ර දිහා බලාගෙන ඉන්නවා. ඒ අතර සාරා එයාගේ අතීතය ගැන රහසක් හෙළි කරනවා. මගේ අම්මා දැන් ජීවත් වුණ අතර නෑ. එයා කියනවා මම අවුරුදු 19 දී තමයි අම්මා නැති වුණේ. හැබැයි අපි දෙන්න හැම මාසෙකම මෙතනට ආවා. එයා විස්තර කරනවා මේ කෞතුකාගාරේ වැහුවට පස්සේ අර ආරක්ෂක නිලධාරියා හොරෙන් එයාලට ඇතුළට එන්න දෙනවා කියලා. මොකද මේ මිනිස්සයා සාරාගේ අම්මට රහසින් ආදරය කරලා තියෙනවා. මේක හරිම සුන්දර වගේම දුක හිතෙන මතකයක්. ඊට පස්සේ සාරා එයාගේ පවුලේ තවත් සංකීර්ණ පැත්තක් ගැන කියනවා. මගේ තාත්තා එයා තාම ජීවත් වෙනවා. හැබැයි සමහර වෙලාවට මට හිතෙනවා එයා නැත්නම් හොඳයි කියලා. ආපහු කාර් එකට ආවට පස්සේ කෞතුකාගාරයේ තිබුණේ හැංගීම්බර බව නිසා දෙන්න තව තවත් විවෘත වෙන්න පටන් ගන්නවා. සාරා කියනවා එයා එකපාරක් තාත්තා එක්ක බේස්බෝල් මැච් එකක් බලන්න ගත්ත දූර ගමනක් ගැන. සාරා බේස්බෝල් වලට පොඩ්ඩක්වත් කැමති නැහැ. හැබැයි තාත්තා එකට ආසයි. ඒ ගමනේදී සාරා ගාසනීප වෙලා වමනේ ගියත් එයා තාමත් ඒ මතකයට ආදරය කරන්නේ එදා එයා තාත්තා එක්ක එකට හිටිය නිසා. මේ කතාබහ ඇස්සේ ඩේවිඩ් එයාගේ හිතේ තත්කර හිටපු ප්‍රශ්නයක් සාරාගෙන් අහනවා. කියන්නකෝ ඇයි ඔයා තාමත් තනියම ඉන්නේ කියලා. සාරා කිසිම දෙයක් හංගන්නේ නැතුව හරිම සැහැල්ලුවෙන් උත්තරයක් දෙනවා. මොකද මම වංචා කරනවා. මට හම්බෙන කෙනා කොච්චර හොඳ වුණත් කොච්චර සම්පූර්ණ කෙනෙක් වුණත් මම අන්තිමට එයාට වංචා කරනවා. මේ කෙලින් උත්තරේ නිසා ඩේවිඩ් ෂොක් වෙනවා. ඊට පස්සේ සාරා ඒම ප්‍රශ්නේ ඩේවිඩ් ගන්න අහනවා. ඩේවිඩ් කියනවා මට තාම හරියන කෙනෙක් හම්බුනේ නැහැ කියලා. හැබැයි සාරා ඒක පිළිගන්නේ නැහැ. එයා ඔළුව වනලා කියනවා ඩේවිඩ් බොරු කියන්නේ කියලා. එක්කෝ එයා සාරාට බොරු කියනවා නැත්නම් එයා එයාටම බොරු කියා ගන්නවා. ඊළඟ නැවතුම එනවා. මේ පාර දොර අයිති වෙන්න ඩේවිඩ් ඉගෙන ගත්ත පරණ ස්කෝරට. ඇතුළට යන්න කලින් ඩේවිඩ්ට මාර චකිතයක් දැනෙනවා. දොරෙන් ඇතුළට ගියාම එයාට තේරෙනවා කාලය ආපස්සට ගිහිල්ලා. එදා දවසේ ඉස්කෝලේ මියුසිකල් ෂෝ එකක් තියෙනවා. පරණ ගුරුවරු ඩේවිඩ්ට කතා කරන්නේ හරියට එයාට තාම අවුරුදු 15ක් වගේ. කිසිම කාලයක් ගත වෙලා නැහැ. ඩේවිඩ් වේදිකාවේ උඩ ඉන්න ෂෙරිල් කියන ගැහණු ළමයාව දකිනවා. එදා ෂෝ එකේ ප්‍රධාන නළුවට හිටියේ ඩේවිඩ්. එයා සාරාට හිමින් කියනවා අද තමයි මම අන්තිමට ෂෙරිල්ට කියන්නේ මම එයාට ආදරේ කියලා. හැබැයි ඩේවිඩ් මතකින් දන්නවා ෂෙරිල් ආදරය කරන්නේ වෙන කොල්ලෙක්ට. ඒ කොල්ලයා ෂෙරිල්ට සලකන්නේත් හරිම නරක විදියට. අද රාතේ මම ගෙදර ගිහින් හොඳටම අඬිනවා. ඩේවිඩ් Tamanට වෙන්න යන දේ කලින්ම දැනගෙන දුකින් කියනවා. ප්‍රතිඵලයේ මොකක් වුණත් වේදනාව අනිවාර්යයි කියලා දැනම ඩේවිඩ් තීරණය කරනවා ආයෙත් උත්සාහ කරන්න. එයා මේකප් දාගන්න පුටුවේ වාඩි වෙනවා. ප්‍රේක්ෂකාගාරය දිහා බලන තමයි එයා දකින්නේ එයාගේ අම්මයි තාත්තයි හරිම තරුණ පෙනුමකින් ලොකු බලාපොරොත්තු තියාගෙන බලන් ඉන්නවා.
එයාලා හැමදාම ඩේවිඩ්ට කිව්වේ එයා ස්පෙෂල් කෙනෙක් කියලා. ඒ නිසා තමයි ඩේවිඩ් ලෝකේ ගැන ලොකු බලාපොරොත්තු තියාගෙන හිටියේ. සාරා මේ මුකුත් නොකිය ඩේවිඩ් දිහා බලාගෙන ඉන්නවා. ෂෝ එක පටන් ගන්නවා. උඩින්ම ඩේවිඩ්ට බය හිතුණා ටික වෙලාවකින් එයා චරිතයට අවතීර්ණ වෙලා පුදුම ලස්සනට රංගපානවා. ඩේවිඩ් වේදිකාවේ උඩ බබලන හැටි දැකලා සාරාටත් ලොකු සතුටක් දැනෙනවා. දැන් ඩේවිඩ් වේදිකාව උඩ සින්දුව කියලා ඉවරයි. එයාගේ අම්මයි තාත්තයි ප්‍රේක්ෂකගාරේ ඉඳලා බලන් ඉන්නේ මාරම ආඩම්බරෙන්. එයාලගේ මූණවල තියෙන හිනාව දැක්කම පේනවා Tamanගේ පුතාගෙන එයාලට කොච්චර සතුටුද කියලා. ඔන්න ඊට පස්සේ වේදිකාවට එන්නේ ෂෙරිල්. ඩේවිඩ්ගේ ඉස්කෝලේ කාලේ ක්‍රෂ් එක. ඩේවිඩ් යාදිකා බලන් ඉන්නේ නිකන් වශී වෙලා වගේ. ඒ බැල්මේ තියෙන අවුරුදු ගානකට කලින් තිබ්බ ඒ පිවිතුරු පළමු ආදරේ ගැඹුරු හැඟීමමයි. ඒ කාලේ දැනිච්ච ඒ ගැස්ම ඒ ආදරේ ආයේ පණ ගැහනවා වගේ රට දැනෙනවා. ෂෝ එක ඉවර වුණාට පස්සේ ඩේවිඩ් කෙලින්ම ෂෙරිල් ගාවට යනවා. ගිහින් යාගේ හිතේ අවුරුදු ගානක් තිස්සේ හිර කරගෙන හිටපු ඒ වචන ටික කියනවා. ෂෙරිල් මන් වාට ආදරෙයි. ෂෙරිල්ගේ ප්‍රතිචාරය හරියටම අතීතේ වුණා වගේමයි. එයා මහා ලොකු ගණන්කාරියෙක් වගේ කිසිම උනන්දුවක් නැතුව නිකන් සීතල විදිහට බලනවා. එයාට ඩේවිඩ්ව පේන්නෙත් නිකන් වදයක් වගේ. හැබැයි මේ පාර වෙනසක් තියෙනවා. මේ ඉන්නේ පරණ පොඩි ඩේවිඩ් නෙමෙයි. මේ ඉන්නේ අනාගතේ ඉඳන් ආපු ඩේවිඩ්. එයා දන්නවා ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඩේවිඩ් දිගටම කියනවා ඔයා දැන් යාළු වෙලා ඉන්න කොල්ල ඉන්නවනේ. තව මාස 6කින් ඔයා එයාත් එක්ක තරහ වෙලා වෙන වෙනවා. ඊට පස්සේ ඔයා වෙන කෙනෙක්ව බදිනවා. හැබැයි වැඩි කාලයක් යන්න කලින් ඔයා එයාගිනුත් ඩිවෝස් වෙනවා. ෂෙරිල් ඩේවිඩ් දිහා බලන්නේ නිකම් පිස්සෙක් දිහා බලනවා වගේ. මු මොන විකාරයක්ද මේ කියවන්නේ කියලා හිතලා එයා මොකුත් කියන්නේ නැතුව එතනින් යන්න යනවා. ඩේවිඩ් තනියම එතන හිටගෙන ඉන්නවා. අන්න ඒ වෙලාවේ තමයි සාරා ඉස්සරහට එන්නේ. එයා නිකන් හිටියේ නෑ. එයා එතන තිබුණු මියුසිකල් වාද්‍ය භාණ්ඩයක් අතට ගන්නවා. බලන් යද්දි සාරත් එයාගේ ඉස්කෝලේ කාලේ මියුසිකල් බෑන්ඩ් එකක ඉඳලා තියෙනවා. මේ වෙලාවේ ඩේවිඩ් සහ සාරත් දෙන්නම එකතු වෙලා පුංචි වෙලාවකට සංගීත වාදනයක් කරනවා. ඒක හරිම ලස්සන සතුටු පිරුණු මොහොතක්. ඊට පස්සේ දෙන්නම ඒ ඉස්කෝලේ මතකයන් එතනම දාලා එළියට එනවා. ආපහු කාර්යකට එවිදගෙන යන ගමන් සාරා hina වෙලා කියනවා බලන් යද්දි මම ඉස්කෝලේ කාලේ ඔයා වගේම පොත් ගුල්ලියක් නේ කියලා. කාර්යකට නැග්ගට පස්සේ දෙන්න මේ වෙච්ච දේ ගැන කතා කරනවා. සාරා අහනවා ඔයා ඉස්කෝලේ කාලේ හරිම වෙනස් චරිතයක් නේද කියලා. ඩේවිඩ් උලුව වනනවා. එයාට මතක් වෙනවා ඒ කාලේ එයා කොච්චර අහිංසක විදිහටද ලෝකෙ දිහා බැලුවේ කියලා. ඕ ඒ කාලේ මම හිතුවේ ජීවිතේ හැමදාම ලස්සනට තියෙයි කියලා. මට ඕන කරන හැමදේම මට ලැබෙයි කියලා මම හිතුවා. සාරා පොඩ්ඩක් කටකුණකින් hina වෙලා ටිකක් උපහාසයෙන් වගේ කියනවා. මට ෂුවර් ඔයාගේ අම්මයි තාත්තයි දවසට 30 පාරක්වත් ඔයාගේ කියන්නේ නැති ඔයා හරිම විශේෂ ළමෙක් කියලා. ඊට පස්සේ එයා ටිකක් බෑරුම් මොනක් දාගෙන අහනවා. ඩේවිඩ් ඇත්තම කියන්න ඔයා තාමත් අර ෂෙරිල් වගේ කෙල්ලෝ පස්සේ දුවනවද? ඩේවිඩ් ඔළුව වනලා කියනවා. නෑ කෙනෙක් පස්සේ එළවන එක හරි දෙයක් නෙවෙයි කියලා මම දැන් දන්නවා. සාරා නිකම් කපට හිනාවක් දාලා ඩේවිඩ්ව ටෙස්ට් කරනවා. එහෙනම් ඔයා මේ මගේ පස්සෙන් යනවා එහෙම නෙවෙයිනේ. එහෙම එනවනම් දැම්ම නවත්තන්න. මොකද අන්තිමට ඔයාට රිදෙන එක විතරයි වෙන්නේ. ඔන්න එහෙම කියනකොටම එක පාරටම කාර් එක දඩෝන් ගාලා නවතිනවා. එයාලා වටේ තියෙන ලෝකේ වේගෙන් කැරකෙනවා වගේ දැනෙනවා. අර ඉස්කෝලේ කාලේ තිබුණු සුන්දර සැහැල්ලු බව එක පාරටම නැති වෙලා හරිම බරපතල අඳුරු තැනකට යාලව ඇදලා ගන්නවා. යාලගේ ඉස්සරහින් දොරක් කැරෙනවා. ඒක පරණ ඉස්කෝලේට නෙමෙයි. හරිම මූසල සීතල පාට කින රෝහලක කොරිඩෝවකට. මේක නිකම්ම රෝහලක් නෙමෙයි. සාරගේ අම්මා මෙරුණු රෝහල. දෙන්න ඇතුළට යනකොට දකින්නේ සාරගේ අතීතයේ සිද්ධියක්. දොස්තරු කෙනෙක් තරුණ සාරා ළඟට ඇවිල්ලා කියනවා කනගාටුයි. ඔයාගේ අම්මා නැති වුණා කියලා. සාරගේ අම්මා මැරිලා තියෙන්නේ ඒ කාමරේ ඇතුලේ සම්පූර්ණයෙන්ම තනියම. මේක බලන් ඉන්න සාරා ඩේවිඩ් දිහා බලනවා. එයාගේ කටහඬ වෙබ්ලනවා. එයා අහනවා ඩේවිඩ් ඔයා දන්නවද අම්මා නැති වුණාම මම රෝහලෙන් දුවලා කොහාටද ගියේ කියලා? ඩේවිඩ් සාරා ගැන මුඳට හිතන නිසා එයා කියනවා ඔයා කෞතුකාරයට යන්නට අම්මා ආසම තැනනේක. හැබැයි සාරා හිමින් ඔළුව වනනවා. එයාගේ ඇස්වල කඳුළු පිරෙනවා. නෑ ඩේවිඩ් මම එතනට ගියේ නෑ. මම හරිම නරක කෙනෙක්. මම ගියේ කෞතුකාරයට නෙමෙයි. මම ගියේ මගේ ප්‍රොෆෙසර්ව හම්බ වෙන්න. මගේ අම්මා මේ කාමරේ තනියම මැරෙන වෙලාවේ මම හිටියේ අර මිනිසියත් එක්ක හෝටල් කාමරයකට. මේක අහද්දි ඩේවිඩ්ටත් කරගන්න දෙයක් නැති වෙනවා. සාරා අම්මගේ මිනිය තින කාමරයට එවිදගෙන යනවා.
එයාට දැනෙන පසුතැවීම් දරාගන්න බැරිව එයා අඬන්න පටන් ගන්නවා. එයා අම්මගේ මිනිහ ළඟට ගිහිල්ලා රහසෙන් වගේ කියනවා. අම්මේ මම මොනවා ඉල්ලුවත් අම්මා කවදාවත් බෑ කීවේ නානේ. අම්මා කොච්චර මහන්සි වෙලා හිටියත් අම්මා හැමදාම මම ඉල්ලන දේ දුන්නා. මේ අතරේ මේ මතකයන් ඇස්සේ ඩේවිඩ් තවත් පැත්තකට යනවා. එතන එයා දකින්නේ එයාගේ තාත්තව. හැගලි මේ ඉන්නේ තරුණ කාලේ තාත්තා. එයා හරිම බය වෙච්ච මූණකින් පොඩි ලදාරු ඇදකදී එයා බලාගෙන ඉන්නවා. ඒ ඇඳේ ඉන්නේ ඩේවිඩ්. හැබැයි ඉපදුණු අලුත්ම. ඩේවිඩ් ඉපදිලා තියෙන්නේ નિયમિત කාලට කලින්. ඒ වගේම එයාගේ පොඩි හදවතේ ලොකු අවුලක් තිබිලා. ડોක්ටර්ස්ලා කියලා තියෙනවා මේක මාරාන්තිකයි. ළමයා බේරන්න තියෙන ඉඩ හරිම අඩුයි කියලා. ලොකු ඩේවිඩ් එයාගේ බය වෙච්ච තාත්තා ළඟට ගිලිල්ලා කරුණාවෙන් කියනවා තාත්තේ බය වෙන්න එපා. මේ ළමයා ජීවත් වෙනවා. තාත්තා දන්නේ නැහැ මේ ඉන්නේ තමන්ගේම පුතා කියලා. එයා දුකෙන් කියනවා අපි අවුරුදු ගාණක් දරුවෙක් හදන්න උත්සාහ කළා. මගේ බිරිඳට මේ දරුවා ලැබෙන්න එනකොට වයස 40ක්. හැමෝම කිව්වේ මේක වෙන්නේ මෙන්න වැකි තනක් කියලා. ඒත් මම මගේ පුතාව දැක්කම මගේ මුළු ලෝකෙම වෙනස් වුණා. ඩේවිඩ් අහනවා ඔයා කවදා හරි පුතාට කියනවද එයාට මේ වගේ ලෙඩක් තිබුණා කියලා? තාත්තා තදින් උලුවවනලා කියනවා නෑ අපි කවදාවත් ඒව එයාට කියන්නේ නෑ. අපි එයාට කියන්නේ එයා සම්පූර්ණයි කියලා. එයා හරිම විශේෂයි කියලා අපි එයාට හැමදාම කියනවා. ඩේවිඩ්ට යාන්තමන් හිනාවක් යනවා. එයාට දැන් තමයි තේරෙන්නේ ඇයි අම්මයි තාත්තයි පොඩි කාලේ ඉඳන්ම එයාට ඔයා විශේෂයි කියලා කිව්වේ කියලා. ඒ එයාලගේ උඩංගුවට නෙමෙයි එයාලගේ තිබුණු බය සහ ආදරය නිසා. ඩේවිඩ් තාත්තට කියනවා ඔයා ඇත්තටම හොඳ තාත්තක් කෙනෙක් කියලා. ඩේවිඩ් යාගේ තාත්තා එක්ක ඒ ප්‍රශ්නේ විසඳ ගන්න අතරේ සාරා තාමත් ඉන්නේ යාගේ අම්මගේ මිනිහ ළඟ. එයා අම්මට ඩේවිඩ් ගැන කියනවා අම්මේ මට අම්මා ඉන්න කාලෙම ඩේවිඩ්ව අඳුනලා දෙන්න තිබුණා නම් කොච්චර හොඳයිද කියලා එයා අඬ කියනවා. මේක තමයි සාරා හැමදාම හීන දැක්ක මොහොත. තමන්ගේ කොල්ලව අම්මට අඳුනලා දෙන එක. හැබැයි දැන් ඒක වෙන්නේ අතීතයේ මතකයක් විදිහට විතරයි. අම්මට ඒක කවදාවත් ඇහෙන්නේ නැහැ. ඔන්න මිත්‍රවරුනි කතාවේ අන්තිම ටික. දැන් තමයි මේ දෙන්නගේ ජීවිතවල ලොකුම වෙනස සිද්ධ වෙන්නේ. අර මැජික් GPS එක මේ දෙන්නව යාළගේ ගැඹුරුම කැන්වලට අරන් ගිහින් ජීවිතේ අලුත් පිටුවක් පෙරලන විදිහ බලන්නකෝ. හරි. දැන් ඩේවිඩ් සහ සාරා ආයෙත් අර අద్භූතමානයට එනවා. රෝහල පහු කරගෙන යන ගමන් ඩේවිඩ්ගේ අතේ තෑගි මළු වගේක් තියෙනවා. එයා කියනවා මේවා ඔයාට නෙවෙයි. මේවා මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට. අර මට නරකට සැලකපු කෙල්ලට. දෙන්නම මේ බෑග් ටික අරගෙන ඉස්සරහට යනවා. දැන් මේ ගමන එයාලගේ හිත ඇතුලේ ලොකු වෙනසක් කරලා තියෙන්නේ. දෙන්නට දෙන්නගේ හිතේ තියෙන ගැඹුරුම තුවාල ගැන හොඳට තේරෙනවා. එයාලගේ බැඳීම දැන් ඉස්සරට වඩා හරිම ගැඹුරුයි, අවංකයි. එක පාරටම කාර් එකේ GPS එක ආයෙත් කතා කරනවා. ඔයාලා දෙන්න මෙච්චර දුර ආපු එක ගොඩක් හොඳයි. දැන් විවේක ගන්න වෙලාව. GPS එක එයාලව හරිම ප්‍රසිද්ධ කඳු මුදුනකට එක්කගෙන යනවා. යන අතරමඟදී ඩේවිඩ් කල්පනා කර කියනවා. මිනිස්සු හැමතිස්සෙම කියනවානේ ජීවිතේ කෙටි ඒක නිසා සතුටින් ඉන්න ඕන කියලා. හැබැයි ඇත්තම කියනවා නම් පහුගිය අවුරුදු 10 මට දැනුනේ මාරම දිග කාලයක් වගේ. සාරා යාඩිපට්ටෙන් වෙනස් උත්තරයක් දෙනවා. ජීවිතේ කෙටි කියලා දැනෙන්නේ අපිට නැතිවෙන්න දෙයක් තියෙනව නම් විතරයි. මට නම් නැතිවෙන්න දෙයක් තියෙනවා කියලා නොදැනිලා ගොඩක් කල්. ඩේවිඩ් එයා දිහා බල්ලා අහනවා. එතකොට දැන් අද දවසේ ජීවිතේ ටිකක් හරි කෙටි වගේ දැනනවද? සාරා යාන්තම් hina වෙලා ඒ වෙනස පිළිගන්නවා. සමහර විට පොඩ්ඩක් විතර කෙටි වගේ දැනෙනවා. දෙන්න කන්ද උඩට යනවා. එතනින්දන් බලද්දි මුළු ලෝකෙම යෝධ චිත්‍රයක් වගේ පේනවා. මාරම ලස්සනයි. ඩේවිඩ් අහනවා. ඔයා අන්තිම වතාවට කෙනෙක් එක්ක වෙඩින් එකට ගියේ කවද්ද කියලා. සාරා ඒකට හරියට උත්තරයක් දෙන්නේ නැහැ. ඒ වෙනුවට දෙන්නම නිශ්ශබ්දව පොඩි හීනයක් බෙදා ගන්නවා. එයාලා මවා ගන්නවා දෙන්නම එකට වෙඩින් එකකට ගිහින් කියලා. ආගන්තුකයෝ විදිහක නෙමෙයි, යාළු වෙලා ඉන්න ජෝඩුවක් විදිහට. එයාලා නටනවා, hina වෙනවා, හරිම සැහැල්ලුවෙන් ඉන්නවා කියලා හිතින්ම මවා ගන්නවා. ඩේවිඩ් හිතනවා සාරාව පරිස්සම් කරන හැටි. සාරා හිතනවා ඩේවිඩ්ගේ ඇඟට හේතු වෙලා කිසිම බයක් නැතුව ඉන්න හැටි. මේ ලස්සන මොහොතේදී දෙන්න හාදුවක් හුවමාරු කරගන්නවා. හැබැයි ගමන තාම ඉවර නැහැ. ඊළඟ නැවතුම දෙන්නම හොඳට දන්න. හැබැයි ආයෙත් යන්න අකමැති තැනක්. ඩේවිඩ් හෙමින් කියනවා මම එකපාරක් එන්ගේජ් වෙලා හිටියා. සාරා කියනවා මම යක්ෂණියක් වෙලා හිටියා. මේ තැන තමයි එයාලගේ පරණ පෙම්වතුන් එයාලා වෙරුවෙන් බලන් ඉන්න තැන. එයාලා රෙස්ටෝරන්ට් එකකට ඇතුල් වෙනවා. එතන ඩේවිඩ්ගේ පරණ පෙම්වතියේ ඉන්නවා. එයා ඩේවිඩ්ට එන්ගේජ්මන්ට් මුද්ද ආපහු දෙනවා. එයා අහනවා ඔයාට ඇත්තටම මේක නවත්තන්න ඕනද කියලා. හැබැයි මේ මතකයේ දිහා බලද්දී ඩේවිඩ්ට තේරෙනවා සම්බන්ධය නතර කරන්න තීරණය කළේ එයා කියලා. කිල්ලට ඕන වෙලා තිබිලා තියෙන ප්‍රශ්න විසඳගෙන එකට ඉන්න. හැබැයි ඩේවිඩ් ඒක අතහැරලා දාලා
අනිත් පැත්තේ සාරාගේ පරණ කොල්ලා යා වෙනුවෙන් මේසනක් බුක් කරලා. හැබැයි සාරා කෙලින්ම කියනවා මම අද රෑ ඔයාව දාලා යනවා. ඔයා නිදාගත්තම මම ගෙදරින් යනවා. මම ඔයාගේ නම්බර් එකත් બ્લોක් කරනවා. අන්තිමේදී මේ කාල රේඛා දෙක එකතු වෙලා 4 දෙනාම එකම මේසෙක වාඩි වෙනවා. මේක හරිම අමුතු ඩබල් ඩේට් එකක්. සාරා යා වෙන හේතුව කියනවා. මුලීදී මම ඔයාට පිස්සුවට වගේ ආදරේ කළා. අපි ජොලියේ හිටියා. හැබැයි දේවල් සීරියස් වෙනකොට ඔයා මට ඕනවට වඩා ආදරේ කරන්න ගත්තා. මම ඒකට කැමති වුන්නේ නැහැ. එයා පිළිගන්නවා. කොල්ලගේ ආදරේ වැඩි වුණ නිසා තමයි එයා යාව දාලා ගියේ කියලා. ඩේවිඩ් තමන්ගේ වැරද්ද පිළිගන්නවා. එයාත් එයාගේ කෙල්ලට ගොඩක් ආදරේ කරලා තියෙනවා. එයා සතුටු කරන්න හැමදේම කරලා තියෙනවා. හැබැයි අන්තිමේදී එයාව ලැබුණට පස්සේ ඩේවිඩ්ගේ ආදරේ ටික ටික අඩු වෙලා තියෙනවා. එයා හිතන්න පටන් ගන්න තියෙනවා මේ කෙල්ලට කවදාවත් Taman බලාපොරොත්තු වෙන සතුට දෙන්න බෑ කියලා. පරණ කෙල්ල ඩේවිඩ් දිහා දුකින් බලලා කියනවා. කවදාවත් කාටවත් ඔයාව සතුටු කරන්න බෑ ඩේවිඩ්. කවුරුත් ඔයාට ප්‍රමාණවත් වෙන එකත් නැහැ. Taman ගැන මේ තිත්ත ඇත්ත දැනගත්තට පස්සේ ඩේවිඩ් සහ සාරා එතනින් පිට වෙලා යනවා. එක පාරටම කාර් එක ඉස්සරහට මුවක් පනිනවා. කාර් එකේ සතා හම්බගෙන ගිහින් පෙරලිලා පාර අයිනට විසි වෙනවා. ෆෝන් කුඩු වෙනවා. කාර් එකෙන් ගිනි මණ්ඩ පටන් ගන්නවා. එයාලා අමාරුවෙන් එළියට බඩා ගන්න එනවා. තුවාල වෙලා හොඳටම බය වෙලා. මේ සීතල රා පාර දිගේ යාලා ඇවිදගෙන යනවා. යන අතරමඟදී සාරා ඩේවිඩ්ව නවත්තනවා. ඩේවිඩ් අපි මේක නවත්තමු. අපි දෙන්නම වෙන විදිහකට කැඩිලා බිඳිලා ඉන්න මිනිස්සු. අපි එකිනෙකට රිද්ද ගන්න කලින් අපි මේක නවත්තන්න ඕන. ඒත් ඩේවිඩ් එකට එක වෙන්නේ නැහැ. එයා විශ්වාස කරනවා ආදරය කියන්නේ දුකකින් කෙලවර වෙන්න ඕන දෙයක් නෙමෙයි කියලා. එයාට ඕන උත්සාහ කරලා බලන්න. එයා හිමින් කියනවා මම ඔයාට ආදරය කරනවා. සාරා බය වෙලා ඔළුව වනනවා. නැහැ ඔයාට එහෙම නැහැ. ඔයා මාව දන්නවත් නැහැ. ඩේවිඩ් කරුණාවෙන් උත්තරයක් දෙනවා. මම ඔයාව දන්නවා. මං දන්නවා ඔයාගේ අම්මා තනියම මැරුණ එක දැන් ඔයා දුකෙන් ඉන්නේ. මං දන්නවා වෙන කෙනෙක් ඔයාට රිද්දන්න කලින් ඔයා යාලට වංචා කරනවා. මං දන්නවා කවුරු හරි ඔයාට ඕනවට වඳ ආදරය කළොත් ඔයා පැනලා යනවා. ඒ ඔක්කොම දැනගනත් මම තාම ඔයාට ආදරය කරනවා. සාරා රහසින් වගේ කියනවා. සමහර විට අද දවසේ ඔයාට එහෙම හිතෙනවා ඇති. හැබැයි හෙට ඔයාට ඇත්තටම මාව ලැබුණට පස්සේ ඩේවිඩ් කියනවා. ඔව් මම ඉස්සර වැරදි කළා. හැබැයි ආයෙ නැහැ. මම හිතනවා අපිට එකට ජීවිතයක් ගොඩනගා ගන්න පුළුවන් කියලා. ඒත් සාරා තාම බයයි. එයා ඒ අවදානම ගන්න ලෑස්ති නැහැ. අන්න ඒ වෙලාවෙම එයාලගේ හැප්පුණු කාර් එක මහා සද්දකින් පුපුරලා යනවා. එදා රා යාලා පාරායිනේ තියෙන පොඩි නවාතැන් පොලක නවතිනවා. පහුවදා උදේ කාර් රෙන්ටල් එකේ මෙකැනික් කෙනෙක් ඇවිල්ලා කුඩු වෙච්ච කාර් එක බලන්න. එයා අමුතු හිනාවක් දාලා කියනවා ඔයාලගේ කායක නම් හෙදුවා. හැබැයි පේන විදිහට ඔයාලගේ ජීවිතවලත් හදන්න දේවල් ගොඩක් තියෙනවා වගේ. එයා කුඩ දෙකක් දීලා යන්න යනවා. කායකට නැග්ග ගමන්ම ආයෙත් මහ වැස්සක් පටන් ගන්නවා. GPS එක අන්තිම වතාවට කතා කරනවා. සාරාව ගෙදරට ලං කරලවන්න. සාරා හෙමින් ඩේවිඩ්ගේ කායකින් බැහැලා එයාගේ කායකට නගිනවා. පුදුමෙකට වගේ ඒක එතන තියෙනවා. වැඩ කරනවා. එයාගේ GPS එක කරුණාවෙන් අහනවා ඔයාට මේ ලස්සන නිර්භීත ගමන දිගටම යන්න ඕනද කියලා. සාරා Tamanටම මුමුණ ගන්නවා මන් දැන් ඇති කියලා. GPS එක යාව දිරිමත් කරන්න හදනවා. ඔයාට පුරුවම් කියලා. ඒත් සාරට තවත් වික්‍රමාන්විත ගමන් එපා වෙලා. එයාට ඕනේ ගෙදර ගිහින් විවේක ගන්න. ඇත්තටම ඩේවිඩ්ටත් ඕනේ ඒකමයි. ඔන්න අන්තිම අద్භූත දේ සිද්ධ වෙනවා. දෙන්නටම පේනවා Tamanගේ පොඩි කාලේ ගෙවල් පාර මැද තියෙනවා. නිකම් මතකයන් පන පිටින් එවිත් වගේ. ඩේවිඩ්ගේ අම්මා දොර අරිනවා. එයා ලොකු ඩේවිඩ්ව දැකලා හිතන්නේ මේ එයාගේ මහත්තයා කියලා. අපේ පුතා උඩ දට්ටුවේ ඉන්නවා කියලා එයා කියනවා. ඇතුලේ පොඩි ඩේවිඩ් කෙල්ලෙක් එක්ක තරහ වෙලා හොඳටම අඬනවා. දැන් ලොකු ඩේවිඩ්ට අවස්ථාව ලැබෙනවා එයාගේ පොඩි කාලේ Taman එක්ක කතා කරන්න. අනිත් පැත්තේ සාරා එයාගේ අම්මාව ආපහු දකින්නවා. සාරා දුවගෙන ගිහින් අම්මාව බඩා ගන්නවා. අම්මට තාම පේන්නේ සාරා අවුරුදු 12ක පොඩි කෙල්ලක් වගේ. ඩේවිඩ් එයාගේ පොඩි කාලේ Taman ළඟ වාඩි වෙනවා. පොඩි එකාගේ ඇස් රතු වෙලා ඉදිමිලා. එයා කියනවා තාත්තේ අම්මා මාසයක් ගෙදර නැති වුණාම තාත්තා කාමරය ඇතුලේ අඬනවා මට ඇහුණා. මට ඕන වුණා තාත්තාව බදා ගන්න. ඒත් මන් දැනන් හිටියේ නෑ කොහොමද ඒක කරන්න කියලා. ඇත්ත ඩේවිඩ් කවදාවත් මේ මතකේ කාටවත් කියලා නෑ. ඒත් දෙන්න එයාට පුරුවන්. සාරා අම්මට කියනවා අම්මේ අපි හිතමු මම දැන් ලොකු වෙලා කියලා. එයා තමන්ගේ වැරදි කියනවා. මං පිරිමි අයට ගනුදෙනු කරන්න දන්නේ නෑ. මං ගොඩක් වැරදි කරනවා. අම්මා එයාට දොස් කියන්නේ නෑ. ආදරෙන් අහන් ඉන්නවා. ඩේවිඩ් පොඩි එකාට කියනවා ලෝකේ හරිම අවුල් ජාලයක්. සමහර වෙලාවට රිදෙනවා. ඒත් ඔයාගේ අම්මයි තාත්තයි උපරිම උත්සාහ කරනවා ඔයාව ආරක්ෂා කරන්න. ඊට පස්සේ එයා පොඩි බොරුවක් නිවැරදි කරනවා. අම්මයි තාත්තයි ඔයාට හිතාගන්න බැරි තරම් ආදරෙයි. සාරා අම්මගේ ඇස් දිහා බලලා කියනවා මම බයයි අම්මේ. මට හිතෙන්නේ නැහැ මට හොඳ දුවෙක් වෙන්න පුළුවන් වෙයි කියලා. අම්මා යාව තුරුල් කරගෙන කියනවා දුවේ ඔයාට පුළුවන් සතුටින් ඉන්න. සතුට කියන්නේ ඔයා තෝරගන්න දෙයක්. සතුටින් ඉන්න තීරණය කරන්න. හොඳ දේවල් ජීවිතයට එකතු කරගන්න.
පස්සේ ඩේවිඩ් යාගේ පොඩි කාලේ එක්ක වීඩියෝ ගේම් එකක් ගහලා සතුටු වෙනවා. අන්තිමට යන්න හදනකොට එයා hina වෙලා කියනවා මේක මතක තියාගන්න. ඔයා විශේෂයි. මේ අතීත එක්ක ගත කරපු වෙලාවට පස්සේ දෙන්නටම ලොකු සහනයක් දැනෙනවා. අවුරුදු ගානකට පස්සේ හිත නිදහස් වුණා වගේ. ඩේවිඩ් කාර් රෙන්ටල් එකට ගිහින් කායක බාර දෙනවා. එතනදී යා දකිනවා බිත්තියේ යාගේ ෆොටෝ එක ළඟින් තවත් ගෑනු කෙනෙක්ගේ ෆොටෝ එකක් තියෙනවා. ඇත්තටම මේ ආයතනයේ සැලසුම් කරලා තියෙන්නේ ඩේවිඩ්ව ඒ ගෑනු කෙනාට සම්බන්ධ කරන්න. ඒත් එයා කවදාවත් ආවේ නැහැ. අන්තිම මොහොතේ සාරා ආපු එක දෛවීය වැරදිමක්. නැත්තම් අහඹු සිද්ධියක්. ඩේවිඩ් අහනවා සාරා ආපහු ආවද කියලා. එයාලා නෑ කියනවා. ඩේවිඩ් තර්ක කරන්න නැතුව එතනින් යනවා. එයා සාරා පස්සේ යන්නේ නෑ. එයා ගෙදර ගිහින් දොරකඩ ඉඳන බලන් ඉන්නවා. දෛවය මොකක් හරි කරයි කියලා. හැබැයි මිත්‍රවරුනි සාරා කායක බාර දෙන්න ගියේ නෑ. එයා තවත් දොරක් හොයාගෙන දුවගෙන ඩේවිඩ් හොයගෙන එනවා. එයා ඩේවිඩ් ළඟට එවිල්ලා කියනවා ඔයා වෙනුවෙන් අවදානමක් ගන්න එක වටිනවා. මන් දන්නවා වාට මට රිදෙන්න පුළුවන් කියලා. මටත් ඔයාට රිදෙන්න පුළුවන් කියලා. මම මේකට ගොඩක් බයයි. එයා හුස්මක් අරන් කියනවා ඒත් මට උත්සාහ කරන්න ඕනේ. මට හිතනවා අපිට සතුටින් ඉන්න පුරුවන් වෙයි කියලා. මට හිතෙන්නේ මම ඔයාට ආදරේ කරනවා. ඩේවිඩ් පුදුම වෙලා වගේම සනසීමෙන් එයා දිහා බලනවා. දෙන්න ලං වෙලා ආදරෙන් හාදුකක් දෙනවා. ඊට පස්සේ අත්තල්ලාගෙන එයාලගේ අන්තිම දොරෙන් ඇතුල් වෙනවා. ඒ තමයි ඩේවිඩ්ගේ ගෙදර දොර. අන්න එතනින් තමයි මිත්‍රවරුනි මේ ලස්සන කතාව ඉවර වෙන්නේ.